ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අදම ඔයාලට ගෙනාවේ ඕට්ස් වලින් හදන ගොඩාක්ම පෝෂ්‍යදායක කෑමක්. මගෙන් ඕට්ස් වලින් හදන කෑම වර්ග ගොඩක් අය ඉල්ලලා තිබුණා. ඉතින් අද මම පළවෙනි වීඩියෝ එක ඉදිරිපත් කරන්නේ ඕට්ස් බාර්. මේවා පොඩි දරුවන්ට අතිරේක ආහාරයක් විදිහට ඔයාලට දෙන්න පුළුවන්. ඔයාලා දන්නවනේ ඕට්ස් කියන්නේ ගොඩාක්ම ගුණදායක දෙයක්. ඕට්ස් වල ප්‍රෝටීන් ගොඩක් තියෙනවා. ඒ ප්‍රමාණය තිරිඟු පිටි, හාල් වගේ අනිත් ධාන්‍ය පිටි වලට වඩා වැඩි. ඒ වගේම ඕට්ස් වල තියෙන කාබෝහයිඩ්‍රේට් සීනි ප්‍රමාණය සාපේක්ෂව අඩුයි. ඒ වගේම තන්තුමය ගුණයත් වැඩි. ඒක නිසා ඕට්ස් ගොඩාක්ම පෝෂ්‍යදායක දෙයක්. මේවා හදන්න ඕන වෙන දේවල් මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා, එතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඕට්ස් බාර් හදන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. ඕට්ස් කෝප්ප 1.3 කාලයි. ඒ කියන්නේ ග්‍රෑම් 115යි. වියලි පළතුරු සහ නට්ස් වර්ග. ඔයාලා කැමති ඒවා ගන්න කෝප්ප එකක් ගන්න. මෙතන මම අරගෙන තියෙනවා වියලි චෙරි කෝප්ප 4න් එකයි. ඒ කියන්නේ ග්‍රෑම් 30යි. මුද්දරස්පලම් කෝප්ප 4න් එකයි ග්‍රෑම් 30යි. රටඉඳි කෝප්ප 4න් එකයි. ඒ කියන්නේ ග්‍රෑම් 25යි. ආමන්ඩ් කෝප්ප 4න් එකයි. ඒ කියන්නේ ග්‍රෑම් 35යි. මේ පළතුරු සහ නට්ස් පොඩියටම කපා ගන්න ඕන. දිසිදි පොල් ග්‍රෑම් 15යි. ඩෙසිකේටඩ් කොකොනට් කියන්නේ මේවට. මේ සැහැඳි 4යි. දුඹුරු සීනි ග්‍රෑම් 70යි. මේ සැහැඳි 5යි. බටර් ග්‍රෑම් 40යි. මීපැණි ග්‍රෑම් 50යි. ඒ කියන්නේ කෝප්ප කාලකට වඩා ටිකක් අඩුවෙන්. වැනිලා තේ හැඳි 1යි. ලුණු තේ හැඳි කාලයි. මම දැන් මුලින්ම කරන්නේ ඕට්ස් ටික මේ වගේ බැද ගන්නවා. ඕට්ස් ටික ටිකක් ක්‍රිස්පි වෙනතුරු බැද ගන්න. දැන් මේ ඇති. දැන් මම තව පෑන් එකකට බටර්, මීපැණි, දුඹුරු සීනි දානවා. සීනි ටික හොඳට දිය වෙන්න දෙන්න. මේක ගොඩාක් වෙලා ලිපේ තියන්න එපා. එහෙම වුණොත් සීනි ටික හයිය වෙනවා. ඒක නිසා මේ වගේ සීනි ටික දිය වුණු ගමන්ම ඔයාලා ලිප ඕෆ් කරගන්න. මේක දැන් ටික වෙලාවක් නිවෙන්න තියන්න. ඒ අතරෙදි අඟල් 8යි 8 ප්‍රමාණයේ ඕනම ට්‍රේ එකක පාච්මන්ට් කොලයක් මේ වගේ එලා ගන්න. ඔයාලට වීදුරු වෙන ඕනම ට්‍රේ එකක් ගන්න පුළුවන්. ලොකු ට්‍රේ ගන්න එපා. අඟල් 8යි 8 ප්‍රමාණය හරියටම හරියනවා. දැන් මම කරන්නේ කැරමල් එකට ලුණු වැනිලා එකතු කරනවා. හොඳට මේ ටික දැන් කවලම් කරගන්න. දැන් මම ඕට්ස් ටිකට දිසිදි පොල්, වියලි පළතුරු සහ නට්ස් ටික එකතු කරනවා. මේ වගේ අතින් හොඳට කවලම් කරගන්න. ලොකුවට කෑලි නැති වෙන්න පළතුරු ටික හැමතැනටම විහිදෙන විදිහට හදාගන්න. දැන් කැරමල් එක මේ වගේ දාන්න. දැන් මම කරන්නේ මේ ටික ඔක්කොම හොඳට මේ වගේ කවලම් කරගන්නවා. අතින් මේ වගේ හොඳට කවලම් කරගන්න පුළුවන්. ඔයාලට පේනවනේ දැන් හොඳටම කවලම් වෙලා තියෙන්නේ. ට්‍රේ එකට මේ වගේ දාගන්න.
දැන් අතින් මේ වගේ හොඳට පැතලි කරගන්න. සමානව පැතලි කරගන්න ඕන, හොඳටම තද වෙන්නත් ඕන. දැන් මේක විනාඩි 30ක් පැයක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියන්න. දැන් පැයකට පස්සේ මේ වගේ ඔයාලා කැමති තරමට කෑලි කපා ගන්න. දැන් හරි. පෝෂදායි ඕට්ස් බාර් ලෑස්ති. මම එකක් අරගෙන පෙන්නන්නම්. මේ වගේ තමයි තියෙන්න ඕන. ඔයාලටත් දැන් ඔයාලගේ දරුවන්ට මේවා හදලා දෙන්න පුළුවන්නේ. මේවා ගොඩාක්ම රසයි. ඒක නිසා එකක් කෑවට පස්සේ තව කන්න හිතෙනවා. ඒක නිසා වැඩිහිටිය ඔයාලා නම් මේවා කනව නම් වැඩිය කන්න එපා. පොඩි දරුවන්ට නම් ගැටලුවක් නැහැ. ඔයාලගේ ගැටලු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.